හරි, සුබ දවසක් වේවා මගේ යාළුවෝ හැමෝටම. එකී මෙකී නොකී ගොඩක් කතා අරන් එන අපේ YB vlog එක අද අපි යන්නේ අලුත්ම වැඩක් අරන් එන්න. මේ තමයි මාතර තියෙන ලොකුම රයිස් එක. අපිට ආපු ආරංචි එකට අනුව අපි ගියා මාතර දෙවුන්දර විෂ්ණු දේවාල ඉස්සරහා තියෙන නුග ගහ ගාවට. එතන ඉස්සරහා තියෙනවා නිකේතනි ෆුඩ්ස් කියලා. ඔයාලට ගිහින්ම බලන්න පුළුවන් මම මේ කියන කතාව ඇත්තක්ද කියලා. අපි බලමු මේ කියන තරම්ම මේක ලොකුද? මට නම් බැලු බැලමට පේනවා ඇත්තටම තනියෙන් නම් කන්න පුළුවන් එකක් නෙවෙයි. අපි බලමු මේක කොහොම වෙයිද කියලා. පේනවනේ ඉතින්. ලන්ච් සීට් එක මදි රයිස් එක ඔතන්න. වාව්. සුවඳ නම් සුපිරි. කාලම තමයි බලන්න වෙන්නේ රහ කොහොමද කියලා. ඒ කොනෙන් කනවද මේ කොනෙන් කනවද? රුපියල් 1500කට ඇත්තටම පාඩු නෑ. බලමු. ඒත් එක්ක චිලි පේස්ට් එකක්, හොදි එකක්, සෝස් එකක් තව හම්බෙලා තියෙනවා. අපි මේක දාලම රහ බලමු. කොනක ඉඳන් පටන් ගමු.